ආයිබෝවන් මගේ හැම යාළුවෙක්ටම ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්න ආවා. මගේ අලුත් වාක්‍ය තුනක් අරන්. ඉතින් මුලින්ම මම මතක් කරනවා මේ ටික හරි පිළිවෙලට කරන් එන්න හරියට ප්‍රැක්ටිස් කරන්න කට්ටියත් එක්ක ප්‍රැක්ටිස් කරන්න. මෙන්න මේ වාක්‍ය හැදුනේ කොහොමද? මේවල අලුත් වචන මොනවද මේ වලින් අලුතෙන් අපිට ඉගෙන ගන්න තියෙන්නේ? ඒ හැම දෙයක්ම හරියට ඉගෙන ගන්න. එකම රහස මොකක්ද ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න නම් කට ඇරලා සද්දෙන් කට්ටියත් එක්ක ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඕක තමයි එකම රහස. මොනව ඉගෙන ගත්තත් වැඩක් වෙන්නේ නැහැ. Taman කට ඇරලා මේ ඉංග්‍රීසි ටික ප්‍රැක්ටිස් කරන්නේ නැත්නම් එදිනෙදා දවසකට අඩුම ගානේ පැයක් දෙකක් ඉංග්‍රීසි වලට වෙන් කරගන්න ඕනේ. ඕක අනිවාර්යයෙන්ම කරන්න. ඕක තමයි රහස. නැතුව කොච්චර පන්ති ගියත් කොච්චර මගේ වීඩියෝස් බලුවත් වෙන කෙනෙක්ගේ වීඩියෝස් බලුවත් වැඩක් වෙන්නේ නැහැ. Taman කට ඇරලා ප්‍රැක්ටිස් කරන්නේ නැත්තම්. ඉතින් ඔය ටික හොඳට ඔළුවේ තියාගන්න. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතන උගන්වන්න ඕන නම් මගේ නංගි රුවිනි සචිත්‍ර කරන channel එක තියෙනවා Real Start Kids යන්න ඒ channel එකට තමන්ගේ දුවට පුතාට පුංචි දුවට පුතාට තමන්ටම පුළුවන් ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනය උගන්වන්න. ඉතින් ඔය හැම මතක් කිරීමක්ම කළේ මගේ හැම යාළුවෙක්ටම. ඒ වගේම අද අලුතෙන් මගේ කවුරු හරි යාළුවෙක් එකතු වෙනවා නම් මගේ මේ වැඩසටහනත් එක්ක මුල ඉඳන් මේ පාඩම් මාලාවේ මුල ඉඳන් බලාගෙන එන්න. නැත්තම් එකපාරට තේරුම් ගන්න බැරි වෙයි මොකද්ද කරන්න කියලා. ඉතින් ඔය මතක් කිරීම කරේ මගේ අද එකතු වෙන අලුත් යාළුවන්ට. දැන් ඉතින් එහෙනම් අපිට පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන ඉගෙන ගන්න. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන කියලා. මුලින්ම බලමු මොකද්ද මුල්ම සිංහල වාක්‍ය කියලා. මුලින්ම තියෙන්නේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සේවාවන් දිරිගැන්වීම සහ අගය කිරීම සඳහා යතුරු පැදි ලබා දීමට රජය තීරණය කළා තියෙනවා. අනිවාර්යයෙන්ම කරන්න ඕන දේවල්. කවුරු හරි හොඳ සේවාවක් කරනවා නම් එයාලව දිරිගන්නන්න ඕනේ. තේරුණා නේද? ඉතින් මේකේ තියෙන්නේ ඒ වගේ දෙයක්. බලමු මේ වගේ සිංහල වාක්‍යයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. මුලින්ම බලන්න මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු PHI. ඉතින් මගේ යාළුවෝ දන්නවා Public Health Inspectors කියන අදහස. ඉතින් එහෙම තමයි මේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට කියන්නේ. Public Health Inspectors. ඊට පස්සේ තියෙනවා දිරිගන්වනවා, අගය කරනවා, දිරිගන්වනවා, encourage, අගය කරනවා, appreciate. තේරුණා නේද? යතුරුපැදි motorcycles. රජය government තීරණය කරනවා decide. ඉතින් දැන් ඔක්කොම ටික දන්නවා. මේක පෙළ ගැස ගන්න තියෙන වාක්‍ය හරියට හදා ගන්න තියෙන. ඉතින් මේ සම්බන්ධ කරන්නේ කොහොමද? වාක්‍ය හරියට හැදෙන්නේ කොහොමද? අන්න ඒවා තමයි මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕනේ. මගේ යාළුවෝ කියන්නේ මගේ වැඩිහිටියෝ, මගේ දරුවෝ, ඒ වගේම අනිත් මගේ හැම යාළුවෙක්ම ඉතින් මේ ටික හරියට ඉගෙන ගන්න ඕනේ. බලමු. The government has decided තීරණය කළා තියෙනවා. රජයේ තීරණය කළා තියෙනවා. The government has decided මොනවද මේ තීරණය කළා තියෙන්නේ? To provide ලබා දෙනවා, provide කරනවා, ලබා දෙනවා, provide මොනවද? motorcycles for motorcycles ඒ කියන්නේ යතුරු පැදි, right? motorbikes දන්නවනේ, motorcycles for කාටද? for සඳහා, for PHI ලට ඒ කියන්නේ public health inspectors ලට for public health inspectors to encourage ඒ කියන්නේ දිරිගන්නන, to encourage කරන්න, උනන්දු කරවන්න, appreciate මොනවද මේ අගය කරන්නේ? their services එයාලගේ සේවාව, their services. ආපහු බලන්න. The government has decided to provide motorcycles for public health inspectors to encourage and appreciate their services. එයාලගේ සේවාව අගය කරන්න, දිරිගන්වන්න තමයි මේ යතුරුපැදි ලබා දෙන්නේ. කවුද ලබා දෙන්නේ? The government has decided ආණ්ඩුව ඒ කියන්නේ රජය තීරණය කළා තියනවලු මේ motorcycle ලබා දෙන්න. provide කරනවා කියන්නේ ලබා දෙනවා කියන අදහස. මේකේ මොනවද? for public health inspectors ඒ කියන්නේ සඳහා, මෙන්න මෙයාලට for සඳහා අන්න ඒ විදිහට යූස් කරන්න පුළුවන්. මේ public health inspectors ගොඩක්ම කට්ටිය දැන් මේ PHI කියන එක නේද? PHIs to encourage and appreciate their services. තේරුණා නේද මගේ යාළුවන්ට? මම හිතනකො හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. බලමු එහෙනම් දෙවෙනි එක මොකද්ද කියලා. මේ අනුව අගෝස්තු 30ට පෙර කොළඹදී නොමිලේ යතුරුපැදි 800කට වැඩි ප්‍රමාණයක් වැඩසටහනේ පළමු අදියර ලෙස ලබා දී. කොහොමද මේ වගේ එකක් කියන්නේ? මේ 90 නොමිලේ දෙනවා. තව තියෙනවා අගෝස්තු 30ට කලින් කොළඹදී යතුරුපැදි 800කට වැඩි ප්‍රමාණයක් වැඩසටහනේ පළමු අදියරේ. කොහොමද මෙන්න මේ වගේ දේවල් කියන්නේ? බලමු කොහොමද කියලා. මේ අනුව accordingly මේ අනුව accordingly
ඕක හොඳටම ඉගෙන ගන්න. Accordingly, more than 800 motorcycles will be given away. Give away කරනවා කියන්නේ මොනවා හරි දෙයක් සල්ලි ගන්න නැතුව ලබා දෙනවා. අන්න ඒ වගේ අදහසක් give away. දැන් මේකේ තියෙන්නේ more than 800 motorcycles will be given away. නොමිලේ ලබා දෙවි. මොනවද? 800කට වැඩි ප්‍රමාණයක් මොනවද? motorcycles යතුරු පැදි 800කට වැඩි ප්‍රමාණයක් නොමිලේ ලබා දෙනවලු as the first phase of the program. First phase ඒ කියන්නේ පළමු අදියර පළමු පියවර. මේ phase එක කියන්නේ අන්න ඒකයි පළමු අදියර. The first phase of the program වැඩසටහනේ පළමු අදියර ලෙස කියන අදහස. As the first phase of the program කවදට කලින්ද? Before August 30th කොහෙදද? in Colombo. බලන්න ඔය වගේ එකක් හැදිලා තියෙන හැටි මේ ස්පෝකන් වලදීත් මෙන්න මේ වගේව යූස් කරන්න පුළුවන්. Taman ලියනකොට උනත් යූස් කරන්න පුළුවන්. කතා කරනකොට උනත් යූස් කරන්න පුළුවන්. දැන් මේ කතා කරනකොට මේවම යූස් කරන්න ඕන කියලා නීතියක් නැහැ. Tamanට පුළුවන් විදියට නමත්ත කියන්න. දැන් මම මේකෙන් කරන්නේ පොඩ්ඩක් අර චුට්ටක් ඇඩ්වාන්ස් විදියටනේ. මගේ මූලික පාඩම් තියෙන ඕනම කෙනෙක්ට බලන්න පුළුවන් YouTube එකේ මුල ඉඳන් තියෙන පාඩම් 95ක වැඩසටහන. ඉතින් අන්න ඒ ටික බලන්න පුළුවන් මුල ඉඳන් ඉගෙන ගන්න කෙනෙක්ට. මම මේ වැඩසටහන පටන් ගන්නකොටම කිව්වා මේක හරියන්නේ දැන් ටිකක් අර මූලික දේවල් ටික බලලා ඉංග්‍රීසි ටිකක් කතා කරන්න පුළුවන් වෙලා තව ටිකක් වැඩි දියුණු කරගන්න තමයි මේ වගේ දේවල් හරියන්නේ. ඒකයි මම මේ වැඩසටහන පටන් ගත්තේ. ඒ වගේ යාළුවොන්ට. ඒ කියන්නේ දැනුමක් තියෙන යාළුවොන්ට. ඒක මතකයි නේද? right බලන්නකෝ. Accordingly more than 800 motorcycles will be given away as lesser as the first phase of the program. Can වැඩසටහනේ පළමු අදියර lesser as the first phase of the program before August 30th මේක 30 නෙමෙයි කොහොමද කියනවා 30th කොහෙදද? in Colombo පිළියන්දලදී in පිළියන්දල. ඔය සරලවම ඔන්න ඔහම කියන්න පුළුවන්. තේරුණා නේද? මම හිතනවා ඔකත් හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. මේ වාක්‍ය හැදුනේ කොහොමද? මේවා සම්බන්ධ වුණේ කොහොමද? ඒවා හොඳටම ඔලුවට දාගන්න. මේවා වෙනම ලියා ගන්න පොතක ලියාගෙන ප්‍රැක්ටිස් කරන්න. බලමු එහෙනම් අන්තිම වාක්‍ය මොකක්ද කියලා. කියන්නේ තුන්වෙනි වාක්‍ය. සිරකරුවන්ට පහසුකම් සැපයීම සහ ඔවුන්ට මත්ද්‍රව්‍ය ප්‍රවාහනය කිරීමට උදව් කිරීම වැනි විවිධ වැරදි සම්බන්ධයෙන් බන්ධනාගාර නිලධාරීන් 15 දෙනෙකුගේ වැඩ තහනම් කරලා තියෙනවලු. කොහොමද වැඩ තහනම් කර ඇත? ඉතින් ඔය වගේ දෙයක් කියන්නේ කොහොමද ඉංග්‍රීසි වලින්? ඉතින් මේ දවස්වල ගොඩක් කතා වෙන මාතෘකා මේවා. ඇතුළෙම ඉන්න කට්ටිය ඇතුළෙම කට්ටියට උදව් කරනවා. ඒ කියන්නේ නිලධාරීන් උදව් කරනවා අන්නේ වගේ දේවල්. ඒකයි මම මේ වගේ වාක්‍ය මේකට සම්බන්ධ කරගත්තේ. බලන්නකෝ 15 prison officers ඒ කියන්නේ නිලධාරීන් 15 දෙනෙක්. මොන නිලධාරීන්ද? 15 prison officers. prison ඒ කියන්නේ බන්ධනාගාර නිලධාරීන්. officers නිලධාරීන් 15 දෙනෙක් ඒ කියන්නේ prison officers නිලධාරීන් බන්ධනාගාර නිලධාරීන් 15 දෙනෙක් have been interdict කරනවා වැඩ තහනම් කරනවා කියන අදහස. ඒක මගේ යාළුවෝ ගොඩක් අහලා ඇති. have been interdicted කොහොමද තිබ්බේ? 15 prison officers have been interdicted. මේ මොකකටද මේගොල්ලෝගේ වැඩ තහනම් කරේ? for සඳහා for කියන එක අපිට දාන්න පුළුවන් නිසා කියන අදහසට. සඳහා for various offenses කියන්නේ වැරදි කියන අදහස. various offenses ඒ කියන්නේ වැරදි විවිධ වැරදි various offenses විවිධ වැරදි සඳහා මේගොල්ලෝ ඉන්ටර්ඩික්ට් කරලා තියනවලු. මොනවද වැරදි? various offenses like කියන එකෙන් කියන්න පුළුවන් මෙවැනි දේ කියන එක. like providing facilities ලබා දෙනවා facilities පහසුකම් ලබා දෙනවලු. මොනවද පහසුකම්? ඒකත් එක වැරද්ද. කාටද? for prisoners ඒ කියන්නේ prisoners ලට for prisoners. දැන් මේ for කියන එක කලින් තිබ්බා 15 prison officers have been interdicted for various offenses. ඒ කියන්නේ විවිධ වැරදි සඳහා කියන අදහස. දැන් මෙතන for කියලා තියෙනවා providing facilities for prisoners. ඒ කියන්නේ සිරකරුවන්ට provide කරනවා ලබා දෙනවා මොනවද? පහසුකම් ලබා දීම සම්බන්ධයෙන් කියන අදහස. providing facilities for prisoners and සහ helping them to transport drugs. මේ මද්ද්‍රව්‍ය ප්‍රවාහනය කිරීමට ඒ කියන්නේ මේ drugs ප්‍රවාහනය කිරීමට තේරුණා නේද? helping them to transport drugs ඒ කියන්නේ මද්ද්‍රව්‍ය ප්‍රවාහනය කිරීමට උදව් කිරීම සහ පහසුකම් ලබා දීම සම්බන්ධයෙන්. ඒ කියන්නේ කාටද? මේ සිරකරුවන්ට පහසුකම් ලබා දීම ඒ වගේම මද්ද්‍රව්‍ය ප්‍රවාහනයට උදව් කිරීම සම්බන්ධයෙන් කාවද වැඩ තහනමකට ලක් කරලා තියෙන්නේ? 15 prison officers have been interdicted. මේ ඉන්ටර්ඩික්ට් කරලා තියෙන්නේ ඔන්න ඔය හේතුව හින්දා. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. ටිකක් වාක්‍ය දිගයි. හැබැයි ගොඩක් සරලයි. බලන්න අපහු
15 prison officers have been interdicted for various offences like providing facilities for prisoners and helping them to transport drugs. ඉතින් මම හිතනකො හොඳට මොළුවට යන්නේ නැති කියලා. ඔකේ සිංහල තේරුම තාපෝ සැරයක් බලන්න. සිරකරුවන්ට පහසුකම් සැපයීම සහ උන්ට මත්ද්‍රව්‍ය ප්‍රවාහනය කිරීමට උදව් කිරීම වැනි විවිධ වැරදි සම්බන්ධයෙන් බන්ධනාගාර නිලධාරීන් 15 දෙනෙකුගේ වැඩ තහනම් කරලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔන්න ඔය දේවල් ටික ඔන්න ඔය වාක්‍ය තුන තමයි අද මගේ යාළුවන්ට මට උගන්වන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ හැම වාක්‍යයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට හොඳටම යන්න ඇති කියලා. නිකන් ඔළුවට දාගෙන වැඩක් නෙමෙයි. මේව හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඒ වගේම මම මතක් කරනවා ආපහු මගේ ඔන්ලයින් ක්ලාසස් ගැන, ඒ වගේම ඉරිදා උදේ පවත්වන මගේ පිළියන්දල ක්ලාස් එක ගැන. ඉතින් Tamanට කැමති නම් මගේ ක්ලාසස් වලට ඇවිල්ලා Tamanගේ දැනුම වැඩි දියුණු කරගන්න පුළුවන්. Spoken English කතනය. ඉතින් මම කියන්නේ මගේ ක්ලාස් ආවත් වෙන ක්ලාස් එකකට ගියත් මොනෝ කරත් Tamanට ඉංග්‍රීසි හදා ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. එකම රහසය ඉතින් කට ඇරලා ඉංග්‍රීසි කතා කරන එක. මොකද අපේ රටේ ඕන තරම් හොඳ ඉංග්‍රීසි ගුරුවරු ඉන්නවා. ඉතින් ඒකින්ද කොහෙට හරි යන්න ගිහිල්ලා හොඳට කට ඇරලා කතා කරන්න. බලන්න ඒ ක්ලාස් එකේ කට්ටිය කට ඇරලා කතා කරනවද කියලා. නිකන් පොත් පුරවන එක විතරද වෙන්නේ. ඒව හොයලා බලන්න. කතා කරන ක්ලාස් එකකට ගිහිල්ලා තමන්ගේ මේ ඉංග්‍රීසි දැනුම හදාගන්න. මොකද අපේ අන්තිම බලාපොරොත්තුව වෙන්න ඕනේ ඉංග්‍රීසි හදාගන්න එක. ඒ කියන්නේ මගේ වීඩියෝ එකක් බලලා හරි වෙන ගුරුවරයෙක්ගේ වීඩියෝ එකක් බලලා හරි වෙන ක්ලාස් එකකට ගිහිල්ලා හරි කොහොම හරි තමන් දැනගන්න ඕනේ තමන්ගේ වැඩේ කරගන්න. ඒකට මම කරන්නේ මගේ යාළුවන්ට පොඩි උදව්වක්. ඒකින්ද අනිවාර්යයෙන්ම මේ උදව්ව අරගෙන තමන් ඉංග්‍රීසි ටික වැඩි දියුණු කරගන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියන්න තියෙන්නේ. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදා වගේම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.